කෘෂිකර්ම ඇමතියා මේ මාස් කන්නේ මේ වෙල්වල බඩ ඉරිඟු හිටවන්න කියලා අද වෙළඳ ඇමතියා කියනවා මේ බඩ ඉරිඟු හිටවන්නලු වෙල්වල මේ වී වැඩිලු. එතකොට මේ වී වැඩි වුණේ යකෝ මේ වෙන ප්‍රශ්නයක් නෙවෙයි, තොපි තුන් හතර දෙනා එකතු වෙන හාල් ගෙනත් දාපු හින්දා. නැතුව මේ වී වැඩි වුණ නෑ මෙතෙක් මේ ලංකාවේ. තොපි කියන විදියට මේ පොළොවේ බඩ ඉරිඟු හිටවන්න බෑ මෝඩයෝ. ඉදිරියේදී කොහොමත් මේ උඹලට යන්න වෙනවා. ඒ යන්න වෙන හින්දා මොනවා හරි පිස්සු කියා හිටපල්ලා මේ මෝඩ හැටි කරේ. අපිට නම් ඉතින් ඔය උඹලා කියන විදියට බඩ ඉරිඟු හිටවන්න බෑ. දැන් උඹලා එක වෙලාවකට කසිප්පුකාරයෝ කියනවා, තව වෙලාවකට මේ ගොවියෝ ගොවිතැන් කරන්න දන්නේ නෑ, වී බුසල් මේ.